දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මුලින්ම ඔයාලට. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ වැඩි දෙනෙක් හොයන USB hub එකක් ගැන. එහෙම නැතිනම් සරලව කියවොත් මේ ගැජට් එක හරහා අපිට USB supply 4ක් use කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව මේ ගැජට් එක බලමු. Let's see Hasha Bro YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඔයා මගේ වීඩියෝවක් මුලින්ම දකිනවා නම් දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න. වීඩියෝව ඔයාට වැදගත් කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් අපි වැඩේ පටන් ගමු. වීඩියෝව පොඩ්ඩක්වත් skip නොකර බලන්න. මොකද වැදගත් තොරතුරු ඔයාට මගහැරෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ USB hub එක එහෙම නැතිනම් අපි හැමෝම දන්න විදිහට එක USB port එකකට USB 4ක් එකපාර සම්බන්ධ කළ හැකි මෙම උපකරණය. එහෙම නැතිනම් මේ USB hub එක port 4ක් සමග සුපිරි වේගයක් සහිත ඒ කියන්නේ 5Gbps සහිත වේගයක් ඇති මෙම USB hub එක මෙහි LED දර්ශකයක් එහෙම නැතිනම් බල්බ් එකක් සහිතව ක්‍රියා කරයි. හැඩය ගත්තොත් ඉතාමත් කම්ෆර්ටබල් උපකරණයකි. පහසුවෙන් හසුරවන්න පුළුවන්. මෙහි තවත් දෙයක් නම් අපි සම්බන්ධ කරන අනෙක් භාණ්ඩවල ආරක්ෂාව සඳහා මෙහි ආරක්ෂිත පියුස් යොදාගෙන තියෙනවා. DC 5 volt jack එකකින් මේ සමන්විත වෙයි. අවසාන වශයෙන් කිව්වොත් අද වන විට ලංකා මුදලින් මේ රුපියල් 1450ක වගේ අගයක් ගනී. ඉතින් මේ වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. අපේ වීඩියෝ දිගටම බලන්න. අපිත් එක්ක රැඳී ඉන්න. ඔයාලට සුබ දවසක්.